guys, welcome to our YouTube channel. Travel with Lovers. අපි දෙන්න ගොඩක් දන්සල් බැඳලා එනකම පීට්සා හට් එකකට ගොඩ වුණා. ෂෝ අකුරු ගියා. ඔව් එච්චරයි. දෙන්න එන්නේ. හරි thank you. බොම්පින්. අද වෙසක් පොය දවස අපි දෙන්න ඉතින් එළියට ආවා. විශේෂයෙන් ඉතින් ආගමික කතාවත් වල නිරත වෙලා නිට්ටඹුව මීරිගම අවට තියෙනවා ඉතින් විශාල දන්සල් ප්‍රමාණයක්. අපි ඉතින් ඒ වගේ කීපයකට සහභාගී වුණා. දැන් ඉතින් අපි නිවස බලා යන්න තමයි මේ සූදානම් වෙන්නේ. හැබැයි ඉතින් වැස්සත් එක්ක ටිකක් අර අමාරුයි ඉතින් ඉන්න බෝඩින් වල. ඒ වුණත් ඉතින් අද දවසේ විශේෂයිනේ අපිට නේද? ඔව් අනිවාර්යෙන්. සිංහල බෞද්ධ ජනතාව හැටියට අපිට සුවිශේෂී උත්සවයක් තමයි වෙසක් උත්සවය කියන්නේ. ඉතින් ඒක මේ ඒ වගේ වෙසක් කලාප තියෙනවා මේ. අනිවාර්යෙන්. ඔයාලත් ඇවිල්ලා බලන්න, දුර ඉන්න අයත් ඇවිල්ලා බලන්න. ඔව්. ඒ වගේ මෙහෙ රජමහා විහාරයක් තියෙනවා මේ අපි වාරණ රජමහා විහාරය. ඓතිහාසික විහාරයක් නේද? ඔව් අනිවාර්යෙන්ම. තාම පැරණි සහ සුවිශේෂී පෞරාණික වටිනාකමක් තියෙන විහාරයක්. ඉතින් ඔයගොල්ලෝ මේ මේන් රෝඩ් එක මේක නුවර සිට මේ නුවර කොළඹ පාර යනකොට කියන්නේ නිට්ටඹ පහුවෙලා කියන්නේ අපි කොළඹ නුවර පැත්තෙන් කොළඹ පැත්තට යනවා නම් නිට්ටඹ පහුවෙලා තිහාරිය කිට් වෙනවත් එක්කම තිහාරියත් එක්කම තමයි වාරණ රජමහා විහාරයට යන්න තියෙන්නේ. ඊටම ලේසි හොයාගන්න. ඉතින් ඔයගොල්ලොත් පුළුවන් වෙලාවක් තියෙනවා නම් යන්නේ වෙලාවක චුට්ටක් ගොඩ වෙලා යන්න. හරිම ලස්සන විහාරයක්. ඉතින් අපි දැන් අපේ ගමන නිමා කරන්න හදන්නේ අද දවසේ. ඉතින් ඔයාලා අපේ channel එකට channel එක subscribe කරන්න නේද? like කරන්න, comment කරන්න, share කරන්න. ඔයාලගේ යාළුවන්ටත් මේක share කරලා අපිට පොඩි support එකක් දෙන්න. එහෙනම් තවත් videos වලින් ලස්සන locations වලින් travel locations වලින් අපි දෙන්න ඔයාලට ලස්සන videos ගෙන්නන් ඉස්සරහට. එහෙනම් අපි අදට ඔයාලගෙන් සමුගන්න. Bye bye.